සංසාර චක්‍රය සන්සුන් රාත්‍රියක කුසුම් මත හැදුණා. දරුවෙකු ලෝකයට පිවිසෙයි. දරුවන් සතුටින් ක්‍රීඩා කරති. අන් අයෙකුට නොදී සියලුම දේ ලබා ගැනීමට උත්සාහ කරයි. ජීවිතයේ මතකයන් සිහිපත් කරමින් වයස්ගත විය. සිරිනීතික ලෙස බෙහෙත් වලට යට වේ. සංසුන්ව මිය යයි. පවුලේ අය ගෞරවයෙන් මතක කරයි. ආත්මය නව ආරම්භයක් සඳහා ඉහළට පිටවෙයි. ආත්මය සත්ව ලෝකයට උපදෙයි. පෙර කර්මය අනුව නැවත උපදෙයි. සංසාරය බිඳ හෙළා සංසුන් සිතක් සොයයි. අවිද්‍යා වලට නිමාවක්. සදාතනික සාමය.